ඔන්න ඉතින් යාළුවනේ අදත් ගෙනාවා ඉතින් සුපිරි සුපිරි සයිට් එකක්. ඉතින් යාළුවනේ මේ සයිට් එකෙන් ඉතින් ඔයාලට මං කියලා දෙන්න යන්නේ කොහොමද ඉතින් මුදල් උපයන්නේ කියලා ඉතින් යාළුවනේ. හරි ඉතින් වැඩි කතා ඕනේ නෑ, ඉතින් අපි වීඩියෝ එකටම යන් ඉතින් කොහොමද කියලා ඉතින් බලන්න. හරි. ඉතින් යාළුවනේ මෙන්න මේක තමයි ඉතින් සයිට් එක. ඉතින් යාළුවනේ මේ සයිට් එකට එන්න ඕන ලින්ක් එක ඉතින් පළවෙනි කමෙන්ට් එකේ තියෙනවා ඉතින් යාළුවනේ. ඒ වගේම පළවෙනි කමෙන්ට් එකේ තියෙනවා ඉතින් WhatsApp එකට, WhatsApp group එකට ඉතින් ඒකටත් ජොයින් වෙන්න ඉතින් යාළුවනේ ඔයාලට ඉතින් අප්ඩේට් ඉතින් දැනගන්න පුළුවන් ඉතින් යාළුවනේ ඒකෙන් ඉතින් හරි ඉතින් මේ වෙලේ වීඩියෝ ගන්න ගෲප් එකේ ඉතින් මං ඒකේ දානවා ඉතින් යාළුවනේ. ඒකෙන් ඉතින් ඒකට සෙට් වෙන්න, ඒකට සෙට් වෙන්න ඉතින් ඔයා ඉතින් යාළුවනේ මෙතන sign in කියනවා, sign up කියලා තියෙනවා. අන්න ඒ ඉතින් යාළුවනේ ඒකෙන් ලොගින් වෙන්න එපා ඉතින් යාළුවනේ. හරිද, මෙතන ඔයාගේ Google account එකම දීලා ඉතින් ලොගින් වෙන්න. හරිද, ඊට පස්සේ මේක උඩින්ම පෙන්නනවා ඉතින් යාළුවනේ මෙන්න මේක. ඊට පස්සේ දැන්ට ඔන්ලයින් ඉන්න ගාන පෙන්නනවා. ඊට පස්සේ මෙන්න මේ වේග පෙන්නනවා, මෙතන ඉන්න වැඩ කරන කට්ටිය ගාන පෙන්නන්න ඉතින් යාළුවනේ. හරි, ඊට පස්සේ ඉතින් යාළුවනේ විස්තර ටිකක් තියෙනවා මේකේ මෙහෙම ඉතින්. එතන විස්තර ටිකක් තියෙනවා ඉතින්. හරිද, මේ Google එක දුන්නා පස්සේ ඔයාලා ලොගින් වෙන්න පුළුවන් account එක දීලා ඉතින් වැඩි කතා නෑ. හරි, ඊට පස්සේ ඉතින් යාළුවනේ ඔයාලා එන්නේ ඉතින් මේ වගේ සයිට් එකකට ඉතින් මේ වගේ තැනකට ඉතින් යාළුවනේ මේක ඉතින් ඔයා කිසිම දෙයක් කරන්න යන්න එපා, සෙටින්ග්ස් හදන්න නෑ ඉතින්. ඔයාලට මගේ බැලන්ස් එක පේනවා ඉතින් යාළුවනේ සතෝෂි කියලා තියෙනවා, USDT කියලා තියෙනවා ඉතින් යාළුවනේ. හරිද, ඔයා USDT දානවා, සතෝෂි කියලා දානවා ඉතින්. හරිද, මේ සතෝෂි වලින් විඩ්‍රෝ දාන්න පුළුවන් ඉතින් යාළුවනේ, USDT වලින් විඩ්‍රෝ දාන්නත් පුළුවන්. මං ඒක කියලා දෙන්නම් ඉතින් යාළුවනේ. හරි, ඊට පස්සේ මේක ඉතින් යාළුවනේ earning, ඔයා ඉතින් මෙතන earn කියන තැන ඉතින් යාළුවනේ මෙතන ඊට පස්සේ ads තියෙනවා ඉතින් යාළුවනේ. හරිද, ඊට පස්සේ මෙන්න මේ USDT earn කරන සෙක්ෂන් එකක් තියෙනවා. ඊට පස්සේ වීඩියෝ ඇඩ්ස් තියෙනවා. හරිද, ඔය තුනෙන් තමයි ප්‍රධාන earn කරන්න තියෙන්නේ, ප්‍රධාන මුදල් උපයන්න තියෙන්නේ. හරිද, ඉතින් ඊට පස්සේ මං ඔයාලට මේ තුනෙන්, මෙන්න මේ පළවෙනි එක මං, දෙනවා ඉතින් කරලා පෙන්නන්න ඉතින්. එක මේ වෙරිෆිකේෂන් වෙනවා. හරි, ඊට පස්සේ ඔයාගේ ඉතින් යාළුවනේ මෙන්න මේ, මෙන්න මේ වගේ එකක් වැල්ලා තිබ්බොත් ඉතින් මෙතන. හරිද, ඉතින් මෙන්න මේ තියෙන්නේ HC captcha කියන එක ඉතින් යාළුවනේ දෙන්න. හරි, ඊට පස්සේ ඉතින් යාළුවනේ මෙන්න මෙතන මේක දෙන්න. හරි, මේකෙන් අහන දෙයට උත්තර දෙන්න තියෙන්නේ ඉතින්. ඒක ඉතින් ෆිල් කරාන් පස්සේ ඉතින් යාළුවනේ මේ වගේ එකක් එයි. ඊට පස්සේ ඉතින් ඔයාලේ මෙතන ස්කිප් බටන් එක තියෙනවා. ඔයාලට මේක දැන් කරන්න බැරි නම් මේක ස්කිප් කරන්න පුළුවන් ඉතින්. ඔය උපරිම තප්පර 10ක් විතර ඉන්න තියෙන්නේ ඉතින් යාළුවනේ මං ඔයාලට පෙන්නනවා. නැත්තම් මෙන්න මෙතන ඕපන් කියන එක දෙන්න පුළුවන්. මං ඕපන් කියන එක දෙනවා දැන්. හරි, ඉතින් ඕපන් කියන එක දෙනවා මෙන්න මෙහෙම. ඊට පස්සේ මේ වගේ ටැබ් එකකින් ඕපන් වෙනවා. හරි, මං ආයෙ හිටපු එකටම යනවා. ඔයාලට පේනවා ඉතින් යාළුවනේ මෙතන ටයිම් වෙනවා ඉතින් යාළුවනේ. ඔයාලට මේක පෙන්නන්නම්. හරිද, ඊට පස්සේ මෙන්න මේ සතෝසි ගාන හම්බ වෙනවා ඉතින් යාළුවනේ. 2.1ක් හම්බ වෙනවා සතෝසි. හරිද, ඔයාලට මේ මෙතන අන්න වැඩි වුණා, 4කින් වැඩි වුණා, දෙකකින් වැඩි වුණා. ඊට පස්සේ ආයෙ ඔන්න ඔයාලට මේකෙන් කරලා ඕන නම් කරන්න පුළුවන් ආයෙ. හරිද, ඊට පස්සේ මම මෙතන තියෙනවා මෙන්න මේ ads USDT කියන එක ඉතින් දෙනවා. ඊට පස්සේ ඉතින් යාළුවනේ මේකත් ඉතින් ඔයා ඉතින් මෙතනින් කැමති එකක් දාලා ඉතින්, මෙන්න මේක ඉතින් කැප්චර් කරන්න තියෙන්නේ. හරිද, කැප්චර් කරන්න තියෙන්නේ ඉතින්. හරිද, ඔන්න ඔහොම කැප්චර් කරාන් පස්සේ ඉතින් යාළුවනේ මේකේ ඔයාලට USDT ගාන පෙන්වනවා මෙතන. හරිද, මිල, USDT මිල පෙන්වනවා මෙතන, මිල නෙමෙයි USDT ගාන, USDT මේකට හම්බ වෙනවා 0.0008ක් හම්බ වෙනවා ඉතින් යාළුවනේ මේකට. ඔයාලට මේක කරන්න බැරි නම් මෙතන ස්කිප් කරන්න පුළුවන් මේ බටන් එක දීලා ඉතින්. ඊට පස්සේ ඉතින් යාළුවනේ දැන් ඔයා මේක කරන හින්දා මෙතන මෙන්න මේ ඕපන් කියන බටන් එක දෙන්න. හරි, ඉතින් යාළුවනේ ඒකෙත් ඉතින් යාළුවනේ මෙන්න මෙහෙම ටයිම් කවුන්ටර් එකක් යනවා ඉතින් යාළුවනේ. ඔයා ඉතින්, ඕපන් වෙච්ච ඇප් එක නිකන් තියලා මේකට ඉන්න තියෙන්නේ ඉතින්. ඔයාලා මේක ඉතින් ෆෝන් එකෙන් වුණත් කරන්න පුළුවන් ඉතින් යාළුවනේ. හරිද? ඊට පස්සේ ඔන්න විනාඩි දෙකයි දැන් ඉතින් මට මෙන්න මෙතන USDT ගාන එකතු වුණා කියලා එනවා. හරිද? ඔන්න දැන් වැඩි වුණා USDT ගාන පේනවනේ ඉතින් යාළුවනේ මගේ. අන්න ඔහොම ඉතින් යාළුවනේ ඒ ටික ඉතින්. හරිද? මේක දැන් නම් මං ඔයාලට කියන රන් කරලා පෙන්නුවා. ඊට පස්සේ වීඩියෝ ඇඩ්ස් කියලා තියෙන ඉතින් යාළුවනේ. මේ වීඩියෝ ඇඩ්ස් එන්නේ ඉතින් යාළුවනේ, ටිකක් විතර අඩුයි මේක එනවා ඉතින් යාළුවනේ. හරිද? ඒ කන්ට්‍රි එක අවුලක් දන්නේ නැහැ ඉතින් ඔයා VPN එක යූස් කරලා උනා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් පාවිච්චි කරන්න. ඉතින් මේ ඉතින් එහෙම වුණොත්, වැඩි ඉන්කම් එකකට යන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඉතින් යාළුවනේ මෙතන වීඩියෝ එකක් තියෙන එක ඔයාලට බලන්න පුළුවන් ඕන නම්. හරිද? ඊට පස්සේ අනිවාර්යෙන්ම ඉතින් යාළුවනේ මං දාලා තියෙන ලින්ක් එකකින් එන්න. ඔයාලටත් ඉතින් මුදලක් ගන්න පුළුවන් ඉතින්. ඊට පස්සේ ඉතින් ඔයාලට ඉතින් මෙන්න මෙතන විඩ්‍රෝ කියන බටන් එක දෙන්න පුළුවන් ඉතින් යාළුවනේ විඩ්‍රෝ එකක් දාගන්න ඉතින්. මෙතන මං විඩ්‍රෝ කියන එක දෙනවා ඉතින් යාළුවනේ. මේක ඉතින් විඩ්‍රෝ ගන්න පුළුවන්. Faucet Pay, BTC address එක දීලා ගන්න පුළුවන් ඉතින් යාළුවනේ. මෙතන US, withdraw USDT කියලා තියෙන තියෙනවා ඉතින්. එනවා ඔයාලට මං ඒක, සිම්පලින් මං පෙන්නන්න ඒක කරන විදිහ ඉතින්. මෙතන මෙන්න මේක දෙනවා. ඒ දුන්නා පස්සේ එරර් ඉතින් කියලා එනවා. මෙන්න මේක දෙන්න ආයේ. හරි, ඊට පස්සේ මෙන්න මෙතන, BTC address එක දුන්නා. හරිද? මෙන්න මෙතන තියෙන Faucet Pay, player මොකක්ද කියලා ඉතින් මෙන්න මෙහෙම තියෙනවා ඉතින්. ඔයා ඉතින් BTC, Binance එකේ තියෙන BTC address එක කොපි කරලා මෙතනට දෙන්න. ඊළඟ මෙතන සබ්මිට් කරන්න ඉතින්. හරිද? ඔයාලට යාළුවනේ මේකේ මං ඔයාලට දිගට යන්නම්. මේ ඉතින් යාළුවනේ කියලා තියෙනවා දවස් 3ක් අතර විඩ්‍රෝ වෙනවා කියලා ඉතින්. දවස් 3ක් දෙකක් අතර විඩ්‍රෝ වෙනවා කියලා තියෙන ඉතින් යාළුවනේ මෙතන. හරිද? හරි ඉතින් යාළුවනේ එච්චරයි ඉතින් මේ සයිට් එක ගැන අතාරන්න තියෙන්නේ ඉතින්. මම වැදගත්ම දේවල් ටික කතා කරා කියලා හිතෙනවා ඉතින් යාළුවනේ. ඒකෙන් ඉතින් අනිවාර්යෙන් subscribe button එකත් ඔබලා ඉතින් දිගටම සෙට් වෙලා ඉන්න ඉතින් ඔය ලයික් එකකුත් දාන්න වීඩියෝ එකට ඉතින් අද ගිහින් නම් ඉතින්.